හැමෝටම සුබ දවසක්. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Education 2020 YouTube channel එක ඉදිරිපත් කරන අධ්‍යාපනික වැඩසටහන් මාලාවේ තවත් එක් වැඩසටහනක් එක්ක. අද මම පාඩමෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මේ health promotion නැත්නම් සෞඛ්‍ය ප්‍රවර්ධනය කියන එකෙන් අදහස් කරන්නේ කියන කාරණය සම්බන්ධව. ඉතින් අපි මුලින්ම බලමු සෞඛ්‍ය කියන්නේ මොකද්ද? health කියන්නේ මොකද්ද කියලා ගත්තොත් සෞඛ්‍ය කියලා කියන්නේ රෝගාබාධ වලින් තොර වී සිටීම පමණක් නෙවෙයි. කිසියම් පුද්ගලයෙකුට ළඟා කරගන්න පුළුවන් උපරිම කායික මානසික සමාජීය හා අධ්‍යාත්මික සැපවත්භාවයට අපි කියනවා සෞඛ්‍ය කියලා. ඉතින් යනවා අපි සෞඛ්‍ය කියන එක මේ විදිහට හඳුන්වන්න පුළුවන්. අපි සෞඛ්‍ය කියලා කියන්නේ රෝගාබාධ වලින් තොරව සිටීම පමණක් නොව කායික මානසික සමාජීය හා අධ්‍යාත්මික වශයෙන් ළඟා කරගන්නා වූ උපරිම සැපවත්භාවයට අපි සෞඛ්‍ය කියලා කියනවා. ඉතින් මම ඔයාලට පාඩම කතා කරන්නේ සෞඛ්‍ය ප්‍රවර්ධනය. health promotion. health promotion කියලා කියන්නේ තමාගේ සෞඛ්‍ය තමා විසින්ම නගා සිටුවා ගන්න පුද්ගලයන්ට උදව් කරන එක. නැත්නම් අපි කියන පුද්ගලයන් සවිබල ගැනීමේ ක්‍රියාවලිය තමයි සෞඛ්‍ය ප්‍රවර්ධනය කියලා කියන්නේ. එහෙනම් සෞඛ්‍ය ප්‍රවර්ධනය කියන එක හැඳින්වීම අපිට මේ විදිහට කරන්න පුළුවන්. සෞඛ්‍ය ප්‍රවර්ධනය කියලා කියන්නේ තමාගේ සෞඛ්‍ය තමා විසින්ම නගා සිටුවා ගැනීමට පුද්ගලයන් සවිබල ගැනීමේ ක්‍රියාවලිය අපි health promotion නැත්නම් සෞඛ්‍ය ප්‍රවර්ධනය කියලා හඳුන්වනවා. ඉතින් හැමෝටම ආරාධනා කරනවා Education 2020 YouTube channel එකත් එක්ක දිගටම රැඳෙන්න කියලා. channel එකේ videos හොඳයි නම් like කරන්න, share කරන්න කියලා හැමෝගෙම ඉල්ලනවා.